සාදු කියන කතරගම දිව්‍යරාජින් වහන්සේට නමස්කාරය. තුන් කෝටිය දිව්‍යරාජින් වහන්සේලා නමස්කාරය සාදු. බ්‍රහ්මේන්ද්‍ර මාධි මඛිලං භුවනේසු භූතං මෝහන්ධකාරං හරිතං භව භාරං ලෝකෝත්තම සරණං තං යදි දේව දේවං ජිනේන්ද්‍ර සිය පවරං සිරසා නමාමි. මං වඳින් අපි වඳින් සාදු කියන. මුනීන්ද්‍රං හාරි වදනම් භුජගබ්බ ගබ්බේ සම්භූත භූත සරණං පරමං රසානං සන්ද්‍රින්තියං විහතං ජලං තං පාපමාලං සම්බුද්ධ ශාසන නිබන්ධ විය පුණ්‍ය චන්දං සාදු කියන. යං අග්ග පුග්ගල මහග්ග දානං යං අග්ග පුග්ගල මහග්ග දානං ජිනේන්ද්‍ර ධම්ම පවරං සිරසා නමාමි මං වඳින් සාදු කියන. ආසං පීන ලක්කන විරාජිත රූප සාරං සාරං විචිත්‍ර නයන ධාරී ධම්ම දේහං දේහං ච රක්ඛිත භවං තං කෙය්‍යං ලෝකං ලෝකං ච ජින වරං සිරසා නමාමි මං වඳින් අපි වඳින් සාදු කියන. සංසාර සින්දු තරිතං තරණං ච බද්දං බද්දං සිවං සිරිදදං මන නේත්‍ර දයිතං දයිතං මුනින්දං සුභ සිද්ධි සිද්ධං සිද්ධං තු ධම්ම පවරං සිරසා නමාමි මං වඳින් සාදු කියන. සංපීන ලක්කන විරාජිත රූප සාරං සාරං විචිත්‍ර නයන ධාරී ධම්ම දේහං සාදු කියන. දේහං ච රක්ඛිත භවං තං කෙය්‍යං ලෝකං ලෝකං ච ජින වරං සිරසා නමාමි මං වඳින් සාදු. සංඛාර තින්දු තරිතුන් තරණං ච බද්දං බද්දං සිවං සිරිදදං මන නේත්‍ර දයිතං සාදු කියන. දයිතං මුනින්දං සුභ සිද්ධි සිද්ධං සිද්ධං තු ධම්ම පවරං සිරසා නමාමි මං වඳින් සාදු කියන. සාදු සග්ගේ කාමේ ච රූපේ ගිරිසිඛර තටේ චාංකලික්කේ විමානේ දීපේ රට්ටේ ච ගාමේ තරුවන ගානේ ගේහවත්තුම් තුම්හි කෙත්තේ බුම්මා ඡායාන්තු දේවා. ජලතල විස්මය යක්ඛං ගන්ධබ්බ නාගා තිට්ඨං තං කේදං මුනිවර වචනං සාදා ඕ මේ තුනන්තු. සග්ගේ කාමේ ච රූපේ ගිරිසිඛර තටේ චාංකලික්කේ විමානේ දීපේ රට්ටේ ච ගාමේ තරුවන ගානේ ගේහවත්තුම් තුම්හි කෙත්තේ බුම්මා ඡායාන්තු දේවා. ජලතල විස්මය යක්ඛං ගන්ධබ්බ නාගා තිට්ඨං තං කේදං මුනිවර වචනං සාදා වූ මේ තුනන්තු කියන. සග්ගේ කාමේ ච රූපේ ගිරිසිඛර තටේ චාංකලික්කේ විමානේ දීපේ රට්ටේ ච ගාමේ තරුවන ගානේ ගේහවත්තුම් තුම්හි කෙත්තේ බුම්මා ඡායාන්තු දේවා. ජලතල විස්මය යක්ඛං ගන්ධබ්බ නාගා තිට්ඨං තං කේදං මුනිවර වචනං සාදා මේ තුනන්තු. සාදු සාදු සවුලව සත සවුලව සතමට මෙත් සිත් පෑදු සද්ධම් පැම්මලින් සම පව් මල සේදු දුක් දුම්නස් නැමැති නිවනද මග පෑදු මම දැන් අපි දැන් තුන් සරණේ ගුණ නම දිමි සාදු සාදු. තිත්තුන් කෝටියක් පමණ ති දෙවිඳුන් හට නම් කොට බැදි පුදාන් හද බැති පෙරටු කොට වඳිමින් ගුරු දෙගුරු අත්බැඳ නලලේ තබා සිට වඳිනිමින් උත්තම පුණ්‍ය භූමියේදීන් කතරගම දෙවිඳුන්ගේ පාද සිරිපද පත්මේ හැම විට උතුම් සිව්වරන් දෙවිඳුනේ උතුම් වන්නේන් අධිපති කළු බණ්ඩාර දෙවිඳුනේ වඳිමින් හැම විට බැතිනේ කඩවර නමින් කිව්වත් උත්තම දෙවිඳුනේ කළු වැදි කළු බණ්ඩාර නමින් කිව්වත් මා දිහාසත සපත සෙත සදා දෙන අපට උත්තම දෙව් රජුනේ සාදු කියන. ඕන් සාදු සාදු ඕම් වරම් පියවරම් සමවරම් තෙදවරම් බලවරම් ගුරු වරම් දිවස් පස්ව අන්දහසකට දිවස් කරුණා කරගෙන බලයකට යහපතෙන් ආයිබෝ වේවා ආයිබෝ ඕම් වරම් පියවරම් සමවරම් තෙදවරම් බලවරම් ගුරු වරම් දිවස් පස්ව අන්දහසකට දිවස් කරුණා කරගන්න බලයකට යහපතෙන් ආයිබෝ වේවා ආයිබෝ ඕම් වරම් පියවරම් සමවරම් තෙදවරම් බලවරම් ගුරුවරන් දිවස් පස්වාන් දහසකට දිවස් කරුණා කරගන්න බලයකට යහපතින් ආයිබෝ වේවා ආයිබෝ වේවා ඕන් සාදු සාදු වැන්දෙන් සාදු කියන්නේ. ඕන් සාදු සාදු වැන්දෙන් හිට වැන්දෙන් බැහැ වැන්දෙන් හුරුවත නොහුරු කර වැන්දෙන් වක්කලාතින් වැන්දෙන් දික්කලාතින් වැන්දෙන් කඳ නමා වැන්දෙන් කඳ නමා වැන්දෙන් දෝත් නමා දෝත් දස ගිල්ලෙන් වැන්දෙන් සාදු පින් ඇති බුදුන් දකින බුදු වෙන ආම්දුරු එසක් වලෙන් එසක් වලට මෙසක් වලෙන් මෙසක් වලට. දසදහසක් වලට කොදොව්වට කොදෝ 500ට පෙර හතුරු මුනේට තාරුකා පේන දිව්‍ය ලොවට සුර ලොවට අසුර ලොවට බඹ ලොවට මේ මඟුල් සක් වලට තෙද උතුම් තෙද කීර්ති බලේ පාං නා වූ අත් දොළසක් නෙත් දොළසක් මුහුණු සයක් ඇති ස්වර්ණ රණ මයුරා වාහන ආරූಢලාභිව වැඩ වදාරන්නා වූ ශ්‍රී මත් මහෝත්තම කතරගම දිව්‍ය කතරගම දිව්‍ය දිව්‍ය මහා මහා දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ හාමුදුරුවෝ ඔබ වහන්සේ සියඹලාවේ මුල්පුටු.